අද කතා කරන්න තියෙන්නේ ඌනෝ ලෝකෝ අතිත්තෝ තණ්හා දාසෝති පස්සන්තානං බුද්ධානං භගවන්තානං සත්තේසු මහා කරුණා ඔක්කමති. බුදුරජාණන් වහන්සේලා මේ ලෝකයා අතෘප්ත ස්වභාවයෙන් ඉන්න මේ ලෝකයාගේ තියෙන හිස් ස්වභාවේ අතෘප්ත ස්වභාවේ තණ්හාවට දාසෙක් වෙලා යටත් වෙලා ඉන්න ස්වභාවය දැකලා උන්වහන්සේලාට ඇතිවෙනවා මේ සියලු සත්‍යයන් කෙරෙහි මහා කරුණාව. මෙන්න මේ මහා කරුණාව ගැන තමයි පින්වත්නි අද අපිට කතා කරන්න තියෙන්නේ. එතකොට ඌන කියන වචනේ අපි සාමාන්‍යයෙන් සිංහලදීත් පාවිච්චි කරන ඌන පූර්ණයක් කියලා. මේ ලෝකේ අතෘප්තිකර ස්වභාවයක් කොච්චර දේ තිබ්බත් අපිට තෘප්තිමත් වෙන්න බැරි ස්වභාවයක් තණ්හාවට දාස වෙච්ච ස්වභාවයක් තියෙනවා. මේක පින්වත්නි බුදුවරුන්ට මහා කරුණාව ඇති වෙන්නට හේතුවක්. ඉතින් ඔන්න මහා කරුණා සමාපatti ඥානේ අද කතා කරන්නට තියෙන්නේ මේ කාරණාව. අපි ලෝකේ තණ්හාව කියලා කතා කරද්දී ඇත්තටම සමහර වෙලාවට මේ තණ්හාව පිළිබඳව ටිකක් ගැඹුරින් තේරුම් ගන්න ඕනේ කියලා මට හිතුණා. සමහරු බොහොම සරලව දැන් ඔය තණ්හාව කියන වචනේ ගීතවලටත් පාවිච්චි කරලා තියෙනවානේ. එතකොට මේ වචනෙත් එක්ක බොහෝ දෙනා සලකනවා මේ සාමාන්‍ය හිතක ඇතිවෙන ආසාව ගැන. හැබැයි මේ තණ්හාව කියන වචනේ ඊට වඩා හරි ගැඹුරුයි පින්වත්නි. මේක අවිද්‍යාවත් එක්ක බැඳිලා තියෙන ඒ ගැඹුරත් අපි ටිකක් කතා කරමු. ඔයත්තන්ට එක්තරා සිද්ධියක් මම මතක් කරන්නම්. දැන් පටිසම්පාදේ තියනවා නේද තණ්හා කියන වචනේ. හොඳට බලන්න එතන කොහොමද කියන්නේ වේදනාපච්චයා තණ්හා කියලා. වේදනාපච්චයා තණ්හා කියලා කියනකොට මම ඔබට පොඩ්ඩක් සිහිපත් කරන්නම් දෙයක්. විඳීම කියනකොට සැප විඳීම, දුක් විඳීම, උපේක්ෂා විඳීම කියලා විඳීම් තුනක් තියෙනවා. අපි ජීවිතේ පේන ඇහෙන දැනෙන මේ හැම දෙයකටම සැප විතරක් නෙමෙයි විඳින්නේ. වේදනාවල සැප වේදනාව විතරක් නෙමෙයි හටගන්නේ, අපිට ඕන තරම් දුක් වේදනාත් හටගන්නවා. උපේක්ෂා වේදනාත් හටගන්නවා. ඒතර වේදනාව නිසා තණ්හා වෙනවයි කියවම වේදනාපච්චයා තණ්හා කියනකොට ඔන්න කෙනෙකුට ප්‍රශ්නයක් එන්න පුළුවන්. මගෙන් සමහරව අහලා තියෙනවා මේ ගැන. ඒ ගැන පුළුල් දේශනයක් පින්වත්නි හෙට දවසෙත් ඔබට මේ කියන්නේ අහපු කාරණේ සම්බන්ධව. මොකද ඒ පුතේ කැහුවා සයින්හංශ මේ මට හිතෙන හැටියට මේ කාරණාවේ තව අඩුවක් තියෙනව නේද කියලා. කියන්නේ සැප වේදනාවට තණ්හාවට දුක් වේදනාවට තණ්හා වෙන්නේ නැහැ නේ හඳුරන්නේ. එතකොට වේදනාපච්චයා තණ්හා කොම දුක් වේදනාව එතන කතා කරන්නේ නැද්ද කියලා. නිකන් බැලු බැල්මට හිතන ප්‍රශ්නයක් ඒක. ඇත්තටම වේදනාවට තණ්හාව ඇති වෙනව කොම ඉතින් හිතනවා. එතකොට එහෙනම් මෙතන මේ පටිසමුපාද කියනවාって සැප වේදනාව විතරක් වෙන්නේ නැති. දුක් වේදනාව එතන කතා කරන්නේ නැද්ද කියලා. මම එක පොතක දැකලා තියෙනවා ඕක ගැන ලියලා තියෙන තැනක මේ තණ්හාවට වරහන් දාලා ද්වේෂය කියලා දාලා. ඒ කියන්නේ සැප වේදනාවට තණ්හාවය, දුක් වේදනාවට ද්වේෂය කියලා හිතලා මෙයා මේ වරහන් දාලා. බුදුහාඳුරුවන්ට ඒතර අතපසු වෙච්ච දෙයක් මේ පොත ලියපු කෙනා වරහන් දාලා මේකේ ලියනවා කියලා අපිට හිතන්න වෙනවා. එතකොට බුදුහාඳුරුවන්ට මගහැරිලා පින්වත්නේ බුදුන්ටත් බුදුන් හිටි බුදුවරුන්ගෙත් බුදුවරු හිටියට වර්තමානයේ අපි කියන්නට ඕනේ බුදුරජාණන් වහන්සේලාට එහෙම අතපසු වෙන්නේ නැහනේ. ඉතින් ඒක හින්දා මම ඔය පිළිබඳව ප්‍රේමදෝස සූත්‍රය කියලා සූත්‍රයක් මේ කාරණාව වෙනුවෙන්ම වෙනමම විග්‍රහයක් ඔබට පින්වත්නි මේ අර අපි කියපු මේ බිකු ගෞතම YouTube නාලිකාව ඔස්සේ හෙට දවසේ අහන්න පුළුවන්. ඉතින් මේ කාරණේ ගැන අද සිත්නිතසපුවෙත් අපි හිතුවා ටිකක් සාකච්ඡා කරන්න. මොකද මේ තණ්හාව ගැන අදත් තියෙන මාතෘකාව මෙතනදී මේ අපිට මේ ලෝකේ තියෙන අතිත්ත ස්වභාවේ තෘප්තිමත් වෙන්නේ නැති තණ්හාවට දාස වෙච්ච ස්වභාවේ ගැන කතා කරද්දී අනිවාර්යයෙන් මෙන්න මේ තණ්හාව වේදනාවල් වලට ගැලපෙන විදිහ කොහොමද සැප වේදනාවට වගේම දුක් වේදනාවට තණ්හාව ඇති වෙන්නේ, දුකක් විඳින තැනක තියෙන තණ්හාව මොන වගේද අපි මෙන්න මේ ගැන කතා කරමු පින්වත්නි. අපි හිතමු ඔන්න
කවුරුහරි කෙනෙක් තමන්ගේ විවාහ ජීවිතයට සුදුසු ගැහැණු ළමෙක්ව තෝරා ගන්නවා යම් තරුණයෙක්. දැන් මේ තරුණයා තමන් විවාහ වෙන්න කියලා හිතාගත්ත, ඒ කියන්නේ ඔහු ප්‍රේම සම්බන්ධයක් ගොඩනගා ගන්න ඇය ගැන තමන්ගේ හිතේ යම් ඇල්මක් බැඳීමක් හටගත්ත දා ඉඳලා ඒ එතෙන් පටන් පින්වත්නි මොකද වෙන්නේ? ඒ තරුණයාගේ හිතේ අර තරුණිය ගැන සැප වේදනා ඇති වෙන හැම තැනකදීම ඇලීම් හට ගන්නවා. එතකොට ඒ සැප වේදනාව නිසාම අර තරුණිය ගැන ඇති වෙච්ච තණ්හාව නිසාම ඇති වෙන දුක් වේදනා තියෙනවා. දැන් මේක හොඳට ගැඹුරින් හිතන්න ඕන දෙයක්. බොහොම සිහියෙන් අහන්න මේ කියන ටික. ඔබ හිතන්න ඒ තරුණියත් එක්ක කවුරු හරි පිරිමි කෙනෙක් කතා කර කර ඉන්නවා තමන් එකපාරට දකිනවා. ඒ කියන්නේ කොහේ හරි තැනකදී තමන් ප්‍රේම සම්බන්ධය පවත්වන තරුණිය වෙන පුරුෂයෙක් එක්ක කතා කර කර ඉන්නවා ඈත තියා දකිනවා. ඒ දකින දර්ශනේ, ඒ ඇහැට පේන රූපය පිළිබඳව මේ තරුණියගේ හිතේ අපි හිතමු යම් දුකක් හට ගන්න, වේදනාවක් හට ගන්න, සැකයක් ඇති කරන ස්වභාවයක් තියෙන පුළුවන් කියලා. ඒ කියන්නේ මොනවද දන්නේ කතා කරන්නේ, කවුද දන්නේ එයා, මොකක්ද දන්නේ මේ කතා බහ, මොනවහරි අනවශ්‍ය දුරකට ගිය සම්බන්ධයද දන්නේ, ඕ වගේ සැකයක් එන්න පුළුවන්. දැන් මෙහෙම ඒවා සමාජයේ වන්තරන් තියෙනවනේ. මම මේ සමාජයේ ඔබට දැනෙන උදාහරණයක් ඔය ගත්තේ. එතකොට දැන් ඔබ හිතන්න ඔන්න මේ දුක් වේදනාව, මේ හැට පේන රූපය පිළිබඳව හටගත් දුක් වේදනාව වෙන තරුණියක් කවුරු හරි පුරුෂයෙක් එක්ක කතා කර කර ඉන්නවා දකින්නකොට මේ තරුණියක් හිතට එනවද? ඔබ හොඳට හිතන්න. එයාට එහෙම එන්නේ නැහැ. එතකොට තමන් හිතින් බැඳිච්ච අර තරුණිය ගැන තමන්ට දැන් මේ අහක යන දුක් වේදනාවක් එනවා. මෙයා මේ කතා කර කර ඉන්න එක්කනත් එක්ක මොකක් හරි සම්බන්ධයක් තියනවද කියලා හිතට එන සැකය පින්වත්නි දුක් වේදනාවක් එක්ක ආපු ගැටීමක්. එතකොට දැන් ඔයත් හිතන්න, ඇයි ඒ වගේ දුක් වේදනාවක් වෙන තරුණියක් ගැන එන්නේ නැත්තේ? වෙන තරුණියන් කොච්චර පුරුෂයන් එක්ක කතා බහ කරනවා විතරක් නෙමෙයි, අතින් අල්ලගෙන ඇවිදිනවද, ඒ අය ආදරෙන් ඉන්නවද, ඒ කිසිම තැනකදී මොන විදිහකටවත් ඇයි පින්වත්නි ඒ වගේ දුක් වේදනාවක් එන්නේ නැත්තේ? ඒකට හේතුව තමයි මේ පුරුෂයා හිතින් අල්ලාගත් රූපයක් තියෙනවා මේ තරුණිය දකිනකොට ඇය මගේ කියලා. දැන් එතන තියෙනවා හටගත් තණ්හාව. ඔන්න ඔය තණ්හාව පින්වත්නි හිතින් සතුටු වෙන රූපයක්, තමන්ගේ රූපය හැටියට සලකගෙන, තමන් සතුටු වෙන රූපයක් හැටියට සලකගෙන, තමාගේ කරගත්ත, තමාගේ අයත් කරගත්ත. දැන් මේ තරුණිය පිළිබඳව අපි හිතමු මේ පුරුෂයාට ඒ තියෙන තණ්හාව නිසා ඇය පිළිබඳව සැප වේදනාත් ඇති වෙනවා, වෙනත් තරුණියක් පිළිබඳ හටගන්නේ නැති. ඒ කියන්නේ අපි හිතමු සමහරලාවට ඇය බොහොම ආදරෙන් Tamanට මටසිලිට විදියට කතා කරනකොට ඒකට හිත ඇලෙනවා. දැන් ඒ වගේ ඇලෙන කතා බහක් ඔහුට අපි හිතමුකෝ වෙන කිසිම තරුණියකගෙන් ලැබෙන්නේ නැහැ කියලා. කියන්නේ මේ තරුණයාට අර තරුණියකින් විතරයි එවැනි කතා බහක් ලැබෙන්නේ. එවැනි ආදර බස් ඇහෙන්නේ. ඒ ආදර බස් ඇහෙනකොට හටගන්න සැප වේදනාවත් පින්වත්නි, ඒ වගේම ඒ තුලම හටගන්න අර වගේ සැක සංකා හරි මොනවා හරි දුකක් නිසා, එක්කෝ අපි හිතමු ඔය තරුණියට දවස පුරා මොනවා හරි කාර්යබහුල වෙලා වැඩ කටයුතු වැඩි වෙලා මේ තරුණයාට දුරකත නැමතුමක් දෙන්න බැරි වෙනවා. දැන් වැඩ වැඩි වෙච්ච තරුණියට ඇමතුමක් දී ගන්න බැරි වීම නිසා ඔන්න ඒකත් මේ තරුණයාගේ හිතට යම් පීඩනයක් ඇති කරන්න පුළුවන්, දුක් වේදනාවක් ඇති වෙන්න පුළුවන්. දැන් ඔබ හිතන්න ඔය දුක් වේදනාව ඔය තරුණයාට වෙනත් අය කෙරෙහිත් එනවද? ඒ කියන්නේ ලෝකේ ඉන්න වෙන කාන්තාවන් Tamanට කතා කරේ නැහැ කියලා ওই විදිහටම දුක් වේදනාවක් එනවද? නැහැ නේද පින්වත්නි? එහෙනම් ඔයත් හිතන්න මෙතන මොකද වෙලා තියෙන්නේ? තමන්ගේ හිත තණ්හාවෙන් බැඳිච්ච රූපයක් ඇත්නම් ඒ රූපය මුල් කරගෙන සැප වේදනා හටගනිමින් ඇලීමත්, දුක් වේදනා හටගනිමින් ගැටීමත් කියන
මේ සියල්ලම වේදනාවත් එක්ක එකතු වෙලා එනවා. ඒ එකතු වෙලා එන්නේ පින්වත්නි තණ්හාව නිසාමයි. එහෙනම් හොඳට මතක තියාගන්න, ඒ සැප වේදනාවට ඇලුනේ තණ්හාව නිසා, දුක් වේදනාව අභියස ගැටුනේ තණ්හාව නිසා. එතකොට එතනදී සැකේ ඇති කරන දුක් වේදනාවක් හටගත්තේ පවා තමන්ගේ අර තණ්හාව නිසාම හටගත් උපාදාන නිසාම හටගත් වේදනා උපාදාන ස්කන්ධය. ඒ උපාදාන ස්කන්ධෙම වේදනා මේ තණ්හාව නිසා හටගත් එක. තණ්හාවත් එක්කම ඒ වේදනාව ඒ මොහොතේ දුකක් බවට පත් කරන්න පවපින්වත් මේ තණ්හාව හේතුවක් වුණා. එහෙනම් ඔයත් තේරුම් ගන්න තණ්හාව නිසා සැප වේදනාව අභියස ඇලීමත් දුක් වේදනාව අභියස ගැටීමත් උපේක්ෂා වේදනාව අභියස මුලා වීමත් කියන ටික තියෙනවා. රාග ద్వේස මෝහ කියන ටික සැපයටයි දුකටයි උපේක්ෂාවටයි විදිහට බෙදෙනවා. සැපයට ඇලෙන්නේ දුකට ගැටෙන්නේ උපේක්ෂාවට මුලා වෙන්නේ රාග දේශ මෝහ. මේ තුනම එහෙනම් මොකක් නිසාද? තණ්හාව නිසා. දැන් ඔයතන්ට තේරෙන්න ඕනේ නම් සැප වේදනාවට විතරක් තණ්හා වෙනවා, දුක් වේදනාවට තණ්හා වෙන්නේ නැහැ. එහෙම හිතෙන්නෙම තණ්හාව ගැන වචනේවත් දන්නේ නැති කෙනා, තණ්හාවේ ස්වභාවයවත් දන්නේ නැති කෙනා. දැන් ඔයතන්ට මම මේක තේරුම් ගන්න තව විදිහකින් කියන්නම්කෝ. දැන් පුරුෂයාට ගැහැණිය සහ ගැහැණියට පුරුෂයා කියන්නේ මේ ලෝකේ පංචකාම ගුණයන් පහම ඇසුරු වෙන අරමුණක්. ඒ වගේ තවත් අරමුණකට තියෙන ආහාර පාන. දැන් අපි ඒකේ හිතමු මම කැමති යමක් වළඳනකොට, අපි හිතමු ගිලම්පස් එකක් වළඳනකොට රස්නෙන් වළඳන්න කියලා හිතමුකෝ. දැන් ඔන්න නිකමට හිතන්න ඔබ මට ඕනේ ගිලම්පසට තේ පූජ කරනවා නම් ඒ තේක හොඳට රස්නෙන් තියෙන්න ඕනේ. දැන් මොකද වෙන්නේ? මම මේකේ මට අවශ්‍යතාවයකට වෙන්න පුළුවන් රස්නේ. අවශ්‍යතාවයකට අවශ්‍ය විදිහට පාවිච්චි කිරීමයි ඒක තණ්හාවෙන් පාවිච්චි කිරීමයි කියන දෙකේ වෙනස ඔබට දැන් ඔන්න තේරුම් ගන්න පුළුවන් මේ කාරණාවෙන්. අපි කියමු ඔන්න උදාහරණයකට තේක රස්නෙන් අවශ්‍යතාවයේ තියෙන එක මම තණ්හාව ඇසුරු කරගත්ත ආසාවක් කරගත්තා කියලා. ඒ කියන්නේ ඒ තේකේ තියෙන උණුසුමට දැන් මට තණ්හාවක් තියෙනවා. තේක මට උණුසුම් විදියට ඕනේ කියන තණ්හාවක් තියෙනවා. දැන් ඔයත් හිතන්න මේ තණ්හාව නිසා වෙන්නේ මොකද්ද දන්නවද? එයාට උණුසුම්ම ලැබෙන තාක්කල් ඇති වෙනවා සැප වේදනාව. අර තේකේ තියෙන උණුසුමත් එක්ක සැප වේදනාවක් එනවා. දැන් මේ සැප වේදනාව සැපයක් බවට පත් කරන්න පින්වත්නි ඔයත් හිතන්න ඕකම තව කෙනෙකුට දුක් වේදනාවක් වෙන්න පුළුවන්. සමහර කෙනෙකුට තේක රසණයෙන් හම්බුන ගමන් ඒක දුකක්. සමහරු ඉන්නවා තේක හොඳට නිවලා තමයි බොන්න ඕනේ. මම දන්නෝ අපි ළඟ වැඩ කරන පුතෙකුත් ඉන්නවා. මේ පුතාට මේ අම්මලා චූටි කාලේ ඉඳලා තේක නිවලා දීලා පුරුදු වෙලා දැන් අවුරුදු 20 ගානක් මේ මම හිතේ 25ද 26ද වගේ වයසක්. හැබැයි මේ ළමයා තාම තේක නිවලා ඇල් කරලා තමයි බොන්නේ පොඩි එකා වගේ. එතකොට දැන් එයාට අරක උණුසුම් දෙන තේක සැපයක් ඇති කරන්නේ නැහැ. එයාට ඒක දුක් වේදනාවක් උණුසුම් තේක. එතන නිවිල බොන එකට කැමති යා ඒක එයාට සැප වේදනාවක් නිවිල බොන එක. නිවිච්ච තේක සැප වේදනාව. දැන් සමහරු ඉන්නවා තේක නිමුණට පස්සේ ඒක දුක් වේදනාවක් වෙන අයත් ඉන්නවා. නිමුණොත් එහෙම පුදුම විදිහට තරහ යන අය ඉන්නවා. නිවිච්ච තේකක් හම්බුනොත් එහෙම. එතකොට එයාට උණුසුම් තේක සැප වේදනාව. බලන්න සාපේක්ෂව කෙනෙකුට උණුසුම් තේක සැප වේදනාවක්, තව කෙනෙකුට නිවිච්ච තේක සැප වේදනාවක්. තව කෙනෙකුට උණුසුම් තේක දුක් වේදනාවක්, තව කෙනෙකුට නිවිච්ච තේක දුක් වේදනාවක්. ඉතින් මේ මෙන්න මේ ස්වභාවයේ ඇතුලේ තණ්හාවට දාස වුණ ගමන් මොකද වෙන්නේ? එයාට පින්වත්නි සැප වේදනාවක් වෙන්නේ උණුසුම් ස්වභාවයේ දිනම් උණුසුම් තේකක් ලැබිච්ච ගමන් හිත ඇලෙනවා. එතකොට උණුසුම් නැති විදිහට එයාට ආවොත් පින්වත්නි යම් කිසි විදිහක අපි හිතමුකෝ උණුසුම් තේ කෝණේ කෙනාට නිවිල හම්බුනා කියලා. එතකොට ගැටෙනවා. එතකොට එනවා දුක් වේදනා ගැටෙනවා. එහෙනම් හොඳට මතක තියාගන්න ඒ තණ්හාවෙම ප්‍රතිඵලයක් තමයි උණුසුම්ම ලැබුණම ඇලෙන එකත් උණුසුම නැති වුණ ගමන් ගැටෙන එකත්. දැන් ඔන්න මම ඕකට මෙහෙම දෙයක් කියන්නම්කෝ. අපි හිතමු කවුරු හරි කෙනෙකුට දැන් ආරංචි වෙනවා කොරෝනා වලට
රස්නෙන් මේ දෙයක් ගන්න එක හොඳයි මේක සෞඛ්‍ය ආරක්ෂිතයි කියලා ඔන්න අහන්න ලැබෙනවා. ඒ වගේම තේත් හරි සෞඛ්‍ය ආරක්ෂිතයි කියලා පහුගිය කාලේ ඔය පරේෂණයකින් උපුණා කියලා කතා කරානේ මේ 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 තේ තේවල තියෙනවා කියලා මේ කොරෝනා රෝගයට යම්කිසි මර්ධන වෙන ප්‍රතිශක්තියක් මොකරි වගේ යම් පරේෂණයක් ඔබට මතක ඇති. ඒ චීනේ කරපු පරේෂණයකින් තහවුරු කරලා තිබුණා මේ තේ හොඳයි තේ බොන්න කියලා. එතකොට ඔන්න දැන් ඔබ හිතන්න මේ කවුරු හරි කෙනෙක් තේකක් ලැබෙනකොට එයා මේක උණුසුම්ම බොන්න ඕනේ කියලා ප්‍රතිපත්තියකට එනවා මේ සෞඛ්‍ය ආරක්ෂිතකම හින්දා. එතකොට සෞඛ්‍ය ආරක්ෂිතකම වෙනුවෙන් උණුසුම් තේකක් උණුසුම් වතුර එකක් බොන්න ඕනේ කියලා හිතන එක තණ්හාව කියලා හිතන්න එපා. ඒක පින්වත්නි තණ්හාව පැත්තට යන්නත් තණ්හාව පැත්තට නොයන්නත් දෙකෙන් ඕන තැනකට යන්න පුළුවන්. දැන් උණුසුම් විදිහට ලැබුණේ නැත්තම් උණුසුම් භාවය අවශ්‍ය කෙනා ලැබුණ නැති තැන ගැටෙනවා නම් හොඳට මතක තියාගන්න. එහෙනම් උණුසුම් භාවයට ඇලීමක් තියෙනවා. නොලැබීම තුල ගැටෙනවා කියන්නේම ලැබීම තුල තියෙන ඇලීම තණ්හාව. නොලැබීම තුල තියෙන ගැටීමත් තණ්හාව. එතකොට පින්වත්නි සෞඛ්‍ය ආරක්ෂිතකම වෙනුවෙන් උණුසුම් තේකක් ඕනේ කියලා හිතලා බොන කෙනාට එතෙන්දී අපි හිතමුකෝ නොලැබුණා කියලා ගැටීමක් එන්නේ නැත්තම් දැන් එයා ඉන්නවා මේ රස්නේම් බොන එක හොඳයි මේ දවස්වල කියලා ප්‍රතිපත්තියක් තියෙනවා. හැබැයි යාට අපි හිතමු නෝන හදලා ගෙනත් දෙන තේක නිමිලා. දැන් එතකොට යාට තරහ යන්නේ නැත්තම් ඒකට ගැටීමක් එන්නේ නැත්තම් ඒක ප්‍රතික්ෂේප කරන්න තරම් එයාගේ හිත සටන් කරන්නේ නැත්තම් අන්න එතකොට වෙනව මොකද්ද එයා ඒ තේක කෙරෙහි හදාගත්ත තණ්හාවට දාස වෙච්ච ස්වභාවයක් නැහැ. එහෙනම් ඔබ තේරුම් ගන්න මේ ලෝකේ ඕනෑම දෙයක් පරිහරණය කිරීම තුළ තණ්හාවට දාස වෙලා පාවිච්චි කිරීමකුත් තණ්හාවට දාස නොවි පරිහරණය කිරීමකුත් කෙරෙනවා. හැබැයි මේක මේ අවිද්‍යාසහගත පෘථග්ජනයෙකුට ලේසි පහසු දෙයක් නෙමේ. ඉතින් සිහියෙන් තමයි මේක හැමතිස්සෙම කඩන්න තියෙන්නේ. මං මේකෙදී ඔබට සිහිපත් කරනවා තණ්හාව කියන වචනේ බුදුරජාණන් වහන්සේ පෙන්නලා තියෙන මේ තණ්හාවට කරන්න කෘත්‍ය තුනක්. ඒක තියෙන අජිත කියන සූත්‍රේ. තණ්හාව සංවර කරන්නත් පුළුවන්. තණ්හාව වළක්වන්නත් පුළුවන්. ඒ වගේම තණ්හාව නවත්තන්නත් පුළුවන්. කියන් ප්‍රහාණය කරන්න, ෂෙයා කරන්න පුළුවන්, දුරු කරන්න පුළුවන්. එතකොට තණ්හාව වළක්වන එකයි තණ්හාව සංවර කරන එකයි කරන්න තියෙන පින්වත්නි සතිය පාවිච්චි කරලා, සතිය පුරුදු කරලා. තණ්හාව නවත්තන්න තියෙන්නේ ප්‍රඥාව පාවිච්චි කරලා. ප්‍රඥාවෙන් තමයි තණ්හාව නවතින්නේ, සතියෙන් තමයි තණ්හාව සංවර වීම සහ තණ්හාව වැළැක්වීම වෙන්නේ. එහෙනම් හොඳට මතක තියාගන්න ඔබ අරහත්ත්වයටපත් නොවුනත් ඔබට තණ්හාවට යම්කිසි සටනක් දෙන්න පුළුවන්. ඒ තණ්හාවට දෙන සටන වෙන්නේ සතියෙන් පින්වත්නි. ඉන්ද්‍රිය සංවරය කරන්නේ ඒකට තමයි. ආහාරයේ මත්තඤ්‍යතාවයේ තියෙන්නේ ඒකට තමයි. අපේ යම්කිසි විදිහකට හිතේ සංවරයක් ඇති කරගෙන යෝනිසෝ මනසිකාරය නිතර පුරුදු කරමින් පටිග සංඥා සුභ සංඥා වලට හිතේ ඉඩ හදන් නැතුව වාසය කරනවා කියන්නේ මේ තණ්හාවට දෙන සටන. එතකොට පින්වත්නි සංවර වීම වෙනවා, වැළැක්වීම වෙනවා. දැන් සාමාන්‍ය ලෝකේ මිනිස්සයා එතකොට ওই සටන කරන්නේ. සටන කරන්නේ නැති කෙනා දාසෙක්. තණ්හාවට දාසෙක්. බුදුරජාණන් වහන්සේ දකිනවා මේ ලෝක සත්‍යය මේ තණ්හාවට දාස වෙලා ඉන්න ස්වභාවය. තණ්හාවට දාස වෙලා ඉන්න ස්වභාවය තුළ ලෝක සත්‍යයා කොච්චර අසරණ වෙනවද කියන එක දකිනවා. එතර පින්වත්නි කන බොන හැම දෙයකටම ලෝකයාට දාස වෙච්ච ස්වභාවයක් තියෙනවා. ඒ දාස වෙච්ච ස්වභාවය තුළ ලෝකයා ඉන්නේ තමන් පරිහරණය කරන දේ අගේට පරිහරණය කරන්න පුළුවන් මේ පීඩනයක් නැතුව. හැබැයි මේ තණ්හාවට දාස වුණ ගමන් එයාට ඒක පීඩනයක් වෙනවා. දැන් බලන්නකෝ අර අපි කතා කරපු මාතෘකාව ඇතුලේ තරුණයා ගමුක උදාහරණයට ආයිසරයා. ඔය තරුණයාට අර තරුණිය පිළිබඳව ඇතිවෙච්චේ තණ්හාව නිසාමෙන දුක් වේදනා අභියස ගැටීමක් හැදෙනවා කියලා මං උදාහරණයක් ඉදිරි කිව්වේ කවුරු හරි කෙනෙක් එක්ක කතා කරත් සැකයක් එනවා කියලා. ඒතර කවුරු හරි කෙනෙක් කතා කරන්න ඕනේ නැහැ.
හිනාවෙලා ගියත් ඇති. දැන් ඔන්න දෙන්නත් එක්ක යනවා කොහේ හරි එක්ක අපි දුන් shopping center එකකට යනවා. දැන් බඩු ගන්න ගියා. ඔතන හිටපු මුදල් අය කැමි අර කැෂියර් එකේ ඉන්න පිරිමි ළමේ මේ ගෑන් ළමයාත් එක්ක හිනා වුණත් දැන් ඒකත් දුක් වේදනාවක් වෙනවා මේ තරුණයාට. පීඩනයක් නේ පින්වත්නි. කොච්චර දාහයක්ද කොච්චර දැවෙනවද ජීවිතේ මේ වගේ කිසිම සැනසෙල්ලක් නැතුව දැවෙන දැවීම අපි හදාගෙන තියෙන හැම එකක්ම හොඳට මතක තියාගන්න තණ්හාවට දාස වෙච්ච නිසා. ඔබට තියෙනවා නම් විවිධ දේ අභියස දුක් වේදනා ඇතිවීම. අනේ හාඳුරනේ මට මේකට දුකයි අරකට දුකයි මේකට දුකයි කියලා ඔය දුක් වේදනා අභියස තියෙනින් පින්වත්නි තණ්හාවට දාස වෙච්ච එකේ ප්‍රතිඵල. එක්ක අතීතයේ තණ්හාවට දාස වෙච්ච එකේ ප්‍රතිඵලයක් විදිහට තණ්හාපච්චය උපාදාන උපාදානපච්චය භව. අර තණ්හාව නිසා බැඳිලා උපාදානය නිසාම කර්ම සකස් වෙලා භවය සකස් වෙලා ඒ විපාක විඳින්න උපත තුල දැන් විවිධ වේදනාවන් හට ගන්නවා. ඒ වේදනාව දැන් ඔන්න මං කියන්නම්කෝ කර්ම විපාකයක් විඳින කෙනෙක් ඉන්නවා කියලා. ඒත් ඉතින් තණ්හාවට දාස වෙච්ච නිසා නෙමෙයිද කියලා හිතන්නකෝ. දැන් ඔන්න මේ ජීවිතය තුල කවුරු හරි කෙනෙක් විඳින අනේක විද වේදනාවන් තියෙනවා. සමහරුන්ට විවිධ කර්මජ රෝග තියෙනවා. කර්මජ වේදනාවන් තියෙනවා. හරිද? ඔන්න ඔය කර්මය නිසා උපන්න වේදනාවන් විඳිනවයි කියන තැනත් තණ්හාවට දාස වෙච්ච නිසා නෙමෙයිද?